සුවදායි උදෑසනක් ඔබට. අලුතින් සතියක් ආරම්භ කරන්න හදන්න මොනතරම්නම් අලුත් බලාපොරොත්තු ඇද්ද? සියලුම යහපත් සිතුම් පැතුම් මෙලෙසම ඉටුවෙන්න අපි ප්‍රාර්ථනා කරනවා. ඔබ දන්නවා අපිට ඊයේ දවසේ කතා කරන්න පුළුවන්කම ලැබුණා පාශ්වේනීය ශිෂ්‍යත් විභාගය පිළිබඳව. අගෝස්තුවේදී විභාග ගැන කතා කරනකොට මුලින්ම පොඩිත්තන්ගේ විභාගය ගැන කතා කළා. ඊළඟට පාසල් අධ්‍යාපනයේ ඉන්න ඉහළම පන්ති අයගේ විභාගය ගැන මතක් වෙනවා. අද ඒ විභාගයේ ආරම්භම අපි යාලට සුබ පතන්න අවස්ථාව කරගම්. උසස් පෙළ අද සිට චමින්ද සිල්වලිය අපේක්ෂකයෝ 337,704 දෙනෙක්. විභාග මධ්‍යස්ථාන 2,678ක්. අධ්‍යයන පොදු සහතික පත්‍ර උසස් පෙළ විභාගය අදින් ආරම්භ වී අගෝස්තු 31 වැනිදා තෙක් පැවැත්වෙන පුවත අද දිවයින වාර්තා කරනවා. උසස් පෙළ ඉතා තීරණාත්මක කඩේමක්. ඔබට ඔබේ විභාගයට ප්‍රශ්නවලට උත්තර නිසියාකාරයෙන් ලියන්න පුළුවන්කම ලැබෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. හොඳට බලලා කරලා පරිස්සමට ලස්සනට පැහැදිලිව ලියන්. ඒ අතරේ අනිත් කතාවලට යද්දී අද පත්තරේ සියල්ලම පාහේ එක්කෝ ප්‍රධාන ශිෂ්‍ය පාටිය එක්කෝ ප්‍රධාන පිටුවේ ප්‍රධාන චාරූප වාර්තාව අර ඊ අපිට ආරංචි වෙන අවාසනාවන්ත රියා අනතුර එක පිම්ම යන බස්රත දෙකක් මුහුණට මුහුණ හැපෙනවා. අධික වේගයෙන් ධාවනය වෙද්දී මුහුණට මුහුණ බස්රත දෙකක් ගැටෙනවා හැපෙනවා කියලා කියන්නේ කී දෙනෙක්ගේ ජීවිතද? අද ලංකාදීප පත්තරේ වාර්තා කරනවා බස් දෙකක් ගැටි 6ක් මරුට 58 දෙනෙක් රෝහලේ. ගාලුපාරේ වස් කඩුවේදී ඊයේ අලුයම 4:45ට පමණ ළංගම බස් රථයක් සහ පෞද්ගලික බස් රථයක් මුහුණට මුහුණ ගැටීමෙන් ළංගම බස් රථයේ රියදුරු ඇතුළු 6 දෙනෙකු මියගොස් 58 දෙනෙකු තුවාල ලබා ඇතැයි කළුතර උතුර පොලිසිය කියනවා. එල්පිටියේ සිට කොළඹ බලායමින් තිබූ එල්පිටියේ ඩිපෝවට අයත් ළංගම බස් රථයක් සහ මුලතිව් සිට තංගල්ල බලායමින් තිබූ බස් රථයක් මෙසේ මූණට මූණ ගැටි ඇත්තේ ප්‍රදේශයේ පුරා මහ හඬක් නගමින් මූණට මූණ ගැටෙන් පොඩි පට්ටම් වෙන්නම ගැටෙනු. අපි නැවත වතාවක් ලංකාදීප පත්‍රයේ චාරූප අවස්ථාවට පුළුවන් නම් අපිට අවධානය යොමු කරන්න. මෙමයි ලංකාදීපේ ඒ පිළිබඳව දාලා තියෙන අනුතුරෙන් සුන්බුන් ගොඩක් බවට පත් වූ ළංගම බස් රථය ඔබට දැන් දැක බලා ගන්න පුළුවන්කම තියෙනවා. බලන්න හැප්පුණු තරම හානියටපත් පෞද්ගලික බස් රථයේ ඒ දෙකේම චාරූප අවස්ථා හොඳින් නිරීක්ෂණය කර ගන්නට පුළුවන්. හැප්පීමේ තරම සහ කොයිතරම්නම් හඬක් නැගෙන්නේ ඇද්ද කියලා මේ කුඩුපට්ටම් වෙලා තියෙන ආකාරයෙන් පෙන්눔 කරනවා. ඒ ලංකාදීප ආද ප්‍රධාන ශිෂ්පාඨය. ඊට පස්සේ අද දිවයින පත්‍රයේ ප්‍රධාන ශිෂ්පාඨයත් එමයයි. වස්කඩුවේ බස් අනතුරින් 6 දෙනෙක් මරුට විජේසිරි විද්‍යාසේකර ඇතුළු පිරිසක් ලියන්. 52 දෙනෙක් රෝහලේ. මියගිය අය අතර කතුන් 4 දෙනෙක් හා ළංගම බසේ රියදුරු බෝම්බයක් පුපුරනවා වගේ ශබ්දයක් ඇසුණා. බස් දෙක මුහුණට මුහුණ හැපි පාර හරස් වී තිබුණා. අසල්වැසි එක්කන සදාන් කිරීමත් දිවයින පත්‍රයේ ඒ විදිහට වාර්තා කරලා තියෙනවා. ඊළඟට අද මෞබිම් පත්‍රයේ ප්‍රධාන ශිෂ්‍යපාඨයේ ඒ පිළිබඳවමයි. කුඩා වස්කඩුව මාර්ග බස් අනතුරේ මගීන්ගේ විලාපය කිලෝමීටරයක් දුරට ඇසුණා. පයාගල සුජිත් ඇතුළු පිරිසක් ලියන්. එහෙම කියලා තියෙන්නේ ගම්බැසියෝ. රියදුරු මාර්යාගේ වැරද්දෙන් ජීවිත 6ක් ඉවරයි. 62 දෙනෙකුට තුවාල කියලායි මේකේ දාලා තියෙන්නේ. මියගිය දියණිය සහ මවකගේ චාරූපත් ඉහලින් දක්නට ලැබෙනවා. මොනතරම්නම් අවාසනාවන්ත සිදුවීමක්ද? ඊළඟට ළංගම රියදුරුගේ චාරූපයකුත් දාලා තියෙනවා. ළංගම රියදුරුවරයාගේ වැරද්ද පිළිබඳවයි මේ වන විට කියවෙන්නේ. තමන්ගේ ගමන් බිමන් යන්නට එදිනෙදා වැඩ කටයුතු වලට යෑමීම සඳහා මේ විදිහේ පොදු ප්‍රවාහන පද්ධතියක් භාවිතා කරන අයට මෙලෙස ඉතා අපරීක්ෂාකාරී ලෙස මගී ජනතාවගේ ජීවිත පිළිබඳව කිසිදු තැකීමක් නොමැතිව ගමන් කරන ඇතැම් රියදුරන් නිසා කොයි තරම්නම් අවදානමක් ඇති වෙලා තිබෙනවාද? අද පත්‍රයේ දානවා ඒ සිද්ධියත්. මේ ගෙවි ගිය මාස කීපයේදී මහමග අනතුරු තුළින් මිය ගිය අයගේ සංඛ්‍යාවත් බලන්න. කතාපුවත් දෙකම තියෙනවා. ළංගම පෞද්ගලික බස් අනතුරින් 6 දිනක් ජීවිතක්ෂයට 62 දෙනෙකුට තුවාල. ළංගම බස් රථය අපරීක්ෂාකාරී ලෙස වෙනත් වාහනයකට ඉස්සර කිරීමට යාමේදී මෙම අනතුර සිදුවෙලා 2019 වසරේදී රිය අනතුරු වලින් 1635 දෙනෙක් ජීවිතක්ෂයට අනතුරු වලින් 60%ක් අපරීක්ෂාකාරී රිය පැදවේ.
සියයට හැටක්ම වාර්තාාවෙන් අනතුරුවලින් අපරීක්ෂාකාරී අරිය පැදවීම්. මෙ බලන්න ගෙවීගිය මාස කීපයට මේ 2019 රියානතුරුවලින් 1635 දෙනෙක් ජීවිතක්ෂයට පත්වෙල. මහාමගේ යනකොට අපරීක්ෂාකාරී ධාවනේ අපරීක්ෂාකාරී රිය පැදවීම නිසා කී දෙනෙක්ගේ ජීවිත අවදානමට ලක් කරලා තිබෙනවා. දැන් මා හැරෙනවා ජනාධිපතිවරණ කතාවලට. අපි පොහොට්ටුව පැත්තට පළමු අවධානය යොමු කරමු. පොහොට්ටු සන්ධානය පමාවීම ගැටලුවක් කොමියුනිස් පක්ෂ නායක ඩිව් ගුණසේකරයි කියන්නේ. අමිත් මදුරංග වාර්තා කරන් ඒකාබද්ධ විපක්ෂයෙන් ජනාධිපතිවරණයට මුහුණ දීම සඳහා පිහිටවිය යුතු සන්ධානය පමාවීම ගැටලුවක් බව ශ්‍රී ලංකාවේ කොමියුනිස් පක්ෂයේ නායක ඩිව් ගුණසේකර සඳහන් කිරීමක් කරනවා. මේ දක්වා සන්ධානයක් පිහිටවීමට අදාළව ඒකාබද්ධ විපක්ෂයේ සෙසු පක්ෂ එක්ව සාකච්ඡාවක් පැවැත්වීමට හෝ සන්ධානය පවත්වාගෙන යාමට අවශ්‍ය ව්‍යවස්ථාවක් ඉදිරිපත් කිරීමට ඒකාබද්ධ විපක්ෂයේ නායකයන් කටයුතු කර නොමැති බවද ඔහු සඳහන් කිරීමක් කරනවා. අපේක්ෂකයා නැත්තම් කියවෙන අපේක්ෂකයා සම්බන්ධයෙන් ඩිව්ගේ මතය ගැන ඊයේද කොයිද පත්තරවල වාර්තා කළා තිබුණා. ඒක ඒ තරම් සුබදායී ප්‍රතිචාරයක් නෙමේ ඩිව්ගේ මේ කොමියුනිස්ට් පක්ෂය දෙකට බෙදිලා කියලා තිබුණා. අද කාටෝන් එක අපූර්ව කතාවක් එකට තියෙනවා. කොමියුනිස්ට් පක්ෂය දෙකට බෙදුණා කිව්ව ගමන් ඔබට හැඟෙන දේ කාටෝන් එකත් ඇවිල්ලා තියෙනවා. මම දැන් නොකිය ඉන්නම් ඒක කාටෝන් එකේද කියන්නම්. ඊට පස්සේ නැවතමා දිවයින පත්තරයට අවධානය යොමු කරනවා. දිවයින පත්තරේ දානවා ජනපති අපේක්ෂකයා වෙන්න පොහොට්ටුවේ පොරයක් නෑ. මහින්ද රාජපක්ෂ කියන්නේ නෝමන් පලියවඩන ලියන්. ජනාධිපතිවරණයට තරං කිරීමට ශ්‍රී ලංකා පොජ්ජන පෙරමුණේ කිසිවෙකු පොරකන්නේ නැතයිද? ඒ සඳහා නියම සුදුසා ලබන 11 වෙනිදා රටට හෙළිකිරීමෙන් තාවුරු කරන බවද විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ දිවයින පත්තරයට කළ සඳහන් කිරීමයි ඔබ මේ දකින්. ජනපති අපේක්ෂකයා වෙන්න පොහොට්ටුවේ පොරයක් නෑ. මහින්ද රාජපක්ෂ කියන්නේ නෝමන් පලියවඩන ලියන්. එතකොට අද මෞබිම් පත්තරේ වාර්තාවක් දාලා තියෙනවා. ඒකේ සටහන තියෙන්නේ මෛත්‍රී මහින්ද විශේෂ සාකච්ඡාවක් අද හෝ හෙට ප්‍රසාද් මංජුලිය. ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන සහ හිටපු ජනාධිපති විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ අතර පැවැත්වීමට නියමිත විශේෂ සාකච්ඡාව බොහෝ දුරට අද දින හෝ හෙට දින පැවැත්වීමට නියමිතයි කියලා වැඩිදුරටත් වාර්තා කරන අයුරු පෙන්නුම් කරන්න. අද හෝ හෙට දෙදෙනාගේ හමුව සිදුවිය හැකි බව වාර්තා කරනවා. මොකද පහුගිය දවස්වල සාකච්ඡා ගොඩක් පැවැත්වුවා පොජ්ජන පෙරමුණයි ශ්‍රී ලංකා නිදහස් පක්ෂයයි. ඒ වු සාකච්ඡාවක හරියම්මන් ප්‍රතිඵලයක් නම් දැක්කේ නැහැ. සාකච්ඡාවලට යන උන්දැලා එළියට ඇවිල්ලා තැන් කීපයකදී ඒ උන්දැලාවම වේචනය කරගන්න අවස්ථාත් දක්නට ලැබුණා. ඒකත් එක්ක අවසානයේ කියවුනේ පක්ෂ දෙකේ නැත්තම් කණ්ඩායම් දෙකේ නායකයන් දෙදෙනාගේ හමුවකින් මේ පිළිබඳ අවසාන එකඟතාවය එයි කියලා බොහෝ දුරට අද හෝ හෙට ඒ එකඟතාවේ සමාවෙන් ඒ සාකච්ඡාව පැවැත්වීමට නියමිතයි කියලා දාලා තියෙන. එකඟතාවය ගැන කියන්න අපි දන්නේ නැහැ. 11 වෙනිදාට නම් කරනවා කියලා කියනවා පොහොට්ටුවේ පොජ්ජන පෙරමුණේ අපේක්ෂකයා. ඊට කලින් හමුවීමක් සිදුවනු ඇති. එයාදද හෙටද අපි බලාගෙනෙමු. ඊළඟට අද දිවයින පත්තරේ සටහනක් දානවා. දැන් අපේක්ෂකයා නම් කරන්නට කලින් බැසිල්ගේ සංවිධානයෙන් පොජ්ජන පෙරමුණ ආරම්භ කරපු අතගහපු වැඩකටයුත්ත පොජ්ජන පෙරමුණේ ගේන්ගෙට වැඩස්ථාන ආරම්භමින් ශ්‍යාම් නුවන් ලියන්. ශ්‍රී ලංකා පොජ්ජන පෙරමුණ පෙරේදා පෙරවරු 7:52 යෙදුණු සුබ මොහොතින් පක්ෂයේ නිර්මාතෘ බැසිල් රාජපක්ෂගේ ප්‍රධානත්වයෙන් එම පක්ෂයේ ඉදිරි ජාතික මැතිවරණය වෙනුවෙන් වූ මැතිවරණ ප්‍රචාර කටයුතු ආරම්භ කරනු ලැබුවා කියලා දිවයින ප්‍රධාන පිටුව චාරුප් වාර්තාවක් සමගින් අරන් ඇවිල්ලා තියෙනවා. ඒ අතරේ අද ලංකාදීපේ දානවා ගෝඨාභයගේ ආරක්ෂාවට වෙනම ස්වේච්ඡා බලඇණියක් පොහොට්ටුවේ තීරණයක් සුජිත් තේබාජුලිගේ ලියන්. ආරක්ෂක අමාත්‍යංශයේ හිටපු ලේකම් ගෝඨාභය රාජපක්ෂගේ ආරක්ෂාව සඳහා වෙනම ස්වේච්ඡා බලඇණියක් ඉදිරි මැතිවරණ කාලයේදී යෙදවීමට ශ්‍රී ලංකා පොජ්ජන පෙරමුණ තීරණය කර තිබෙනවා. ආරක්ෂක අංශවලින් විශ්‍රාම ලැබූ හා නීත්‍යානුකූල ඉවත් වූ නිලධාරීන් ආසනයට 5 දෙනා බැගින් එකතු කරගෙන මෙම බලඇණිය සකස් කරන බවත් ගෝඨාභය රාජපක්ෂ ඒ ආසනවලට පැමිණෙද්දී ඔහුගේ නිත්‍ය ආරක්ෂක නිලධාරීන්ට විවිධ අන්දමින් සහාය දීම මෙම ස්වේච්ඡා බලඇණියට පැවරන ප්‍රධාන වක්‍යයෙන් බවත් ශ්‍රී ලංකා පොජ්ජන පෙරමුණ ජ්‍යෙෂ්ඨ ප්‍රකාශකයෙක් ලංකාදීපයට කියනවා. ගෝඨාභය රාජපක්ෂට රජයෙන් ප්‍රමාණවත් ආරක්ෂාවක් මේ දක්වා ලැබී නැති බවත් මේ තත්ත්වය යටතේ ඔහුගේ ආරක්ෂාව තහවුරු කිරීම සඳහා විශේෂ ආරක්ෂක වැඩපිළිවෙළක් ක්‍රියාත්මක කිරීමට පක්ෂයේ ඉහළ නායකයන්ගේ අවධානය යොමු වී තිබෙන බවත් එම ප්‍රකාශකයා කියනවා.
පොදුජන පෙරමුණේ අපේක්ෂකයා ගෝඨාභය රාජපක්ෂමද 11 වෙනිදාටයි තීන්දුව දෙන්නේ. හැබැයි මෙවන විට එය බොහෝ දුරට සනාථ වෙමින් පවතිනවා. හැබැයි අපි ස්ථිර නිගමන වලට නොලැබී සිටමු 11 වෙනිදා ප්‍රකාශයට පත් කරන තුරු. ඒ පොහට්ටුව පැත්තේ තත්ත්වය, ඒ අතරේ UNP තත්ත්වය ඉතාම බරපතලයි. අද දවස මොකද්ද? අද දවස පහ. පහ තමයි ඔවුන්ගේ අර සන්දානේ කතාව එළියට එන්න තිබුණේ. ඒත් ඒ සන්දානේ කතාව බරපතල බෙදුම් රේඛාවක් බවට UNP තුල එක්සත් ජාතික පක්ෂ අභ්‍යන්තරය තුල මෙවන විට පත්ව තිබෙනවා. එන්න අපි UNP කතාබහට යමු. පක්ෂ සමග තවදුරටත් සාකච්ඡා කරන්න සන්දානීය පිටුවීම කල් දැම්ම එජාප මහලේකම්ගේ නිවේදනය. ජාතික ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණ පිහිටුවීම සම්බන්ධයෙන් සියලු පක්ෂ සමග තවදුරටත් සාකච්ඡා කිරීමේ අරමුණින් එම පෙරමුණ පිහිටුවීම තාවකාලිකව කල් දැමුව බව එක්සත් ජාතික පක්ෂ මහලේකම් අධ්‍යාපන අමාත්‍ය අකිල විරාජ් කාර්යවසම් නිවේදනයක් නිකුත් කරමින් සඳහන් කරනවා. පක්ෂ සමග තවදුරටත් සාකච්ඡා කරන්න සන්ධානීය පිහිටුවීම කල් දැම්ම නිවේදනයෙන් එන්නේ ඒකයි. නිවේදනය බොහොම සුබට කරලා සුසිනිදු විදිහට තමයි එළියට දාන්න. හැබැයි ඇතුළේ තත්ත්වය මොකද්ද කියලා රටේම අය රට්ටු දන්නවා. ඒ අතරේ මුලින්ම එජාප ජනපති අපේක්ෂක තීරණය කරන්න නව සන්ධානීය පක්ෂ හතරක් ඉල්ලනවා. සන්ඩේ ටයිම්ස් දේශපාලන විශ්ලේෂක ලියන් ලංකාදීපේ උපුටා ගන්නවා. එක්සත් ජාතික පක්ෂයේ මුලින්ම එහි පක්ෂයේ ජනාධිපති අපේක්ෂකයා කවුරුන්දයි තීරණය කළ යුතු බව ප්‍රජාතන්ත්‍රවාදී ජාතික පෙරමුණේ ප්‍රධාන පක්ෂ වන ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසය, ප්‍රජාතන්ත්‍රවාදී ජාතික පෙරමුණ සහ ජාතික කම්කරු සංගමය දන්වා තිබෙනවා. ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසයේ නායක හකීම්, ප්‍රජාතන්ත්‍රවාදී ජනතා පෙරමුණේ නායක මනෝ සහ කම්කරු ජාතික සංගමයේ නායක දිගා පෙරේදා රාත්‍රියේ මේ පිළිබඳ දීර්ඝ වශයෙන් සාකච්ඡා කළා තීරණය. මෙන්න එතකොට මොවුන් හිට ගන්න හදන්නේ කාත් එක්කද කියලා ඔබට පැහැදිලි වෙනවාද? මුලින්ම එජාප ජනාධිපති අපේක්ෂක තීරණය කරන්න අන්නේ මතේ එක්සත් ජාතික පක්ෂයේ ඉන්නේ කාට සහාය දක්වන අයද? එතකොට නව සන්ධානයේ පක්ෂ හතරකුත් ඒ මතවාදයට ඇවිදින්ද? ඒ තත්ත්වයත් එක්ක තමයි බෙදුම් රේඛාව බරපතල විදියට හටගෙන තිබෙන්නේ. මේ අතරේ අද පත්‍රයේ තියෙනවා සටහනක්. අද පත්‍රයේ ප්‍රධාන ශීර්ෂ පාඨය නිකම්ම සටහනක් නෙවෙයි. එක්සත් ජාතික පක්ෂ ජනපති අපේක්ෂක නම් නොකළොත් පෙරමුණ ඉවරයි. අද එහෙමයි ප්‍රධාන ශීර්ෂ පාඨයේ ප්‍රශ්නාර්ථයත් එක්ක අමිත් මදුරංග ලියන්. එක්සත් ජාතික පක්ෂය ඇතුළු එක්සත් ජාතික පෙරමුණේ ජනාධිපති අපේක්ෂකයා නම් නොකර ප්‍රජාතන්ත්‍රවාදී ජාතික පෙරමුණ සෑදීම ඉතා අපහසු කාර්යයක් බවට පත්ව ඇතැයි අද පත්‍රයට වාර්තා වෙනවා. එජාප ඇතුළු පෙරමුණේ ජනාධිපති අපේක්ෂකයා ලෙස සජිත් ප්‍රේමදාස පත් කළ යුතු බවට වන මතය ඉතා දැඩි ලෙස පක්ෂයේ ජ්‍යෙෂ්ඨයන් පිරිසක් හා පස්පෙළ මන්ත්‍රී කණ්ඩායමේ සැලකිය යුතු මන්ත්‍රීවරු පිරිසක් පක්ෂ නායකත්වයට බලපෑම් කිරීම නිසා මෙම නව අර්බුදය මතුවේ තිබෙනවා. අද දිනේදී ප්‍රජාතන්ත්‍රවාදී ජාතික පෙරමුණ පිහිටුවීම සිදුවහොත් පක්ෂයේ බෙදීමක් සිදුවීමේ අවදානමක් පැනනැගීම නිසාත් සජිත් ප්‍රේමදාස ප්‍රමුඛ ඔහුට හිතවත් කණ්ඩායම ඊට සහභාගීවීම වර්ජනය කිරීමට ඇති ඉඩකඩ නිසාත් ප්‍රජාතන්ත්‍රවාදී ජාතික පෙරමුණ පිහිටුවීම දින නියමයක් නොමැතිව කල් දැමීමට එජාප නායක රනිල් වික්‍රමසිංහට කටයුතු කර තිබෙනවා. අන්තිමට කල් දාන්න වුණා බැරිම තැන කොමාරි තියාගන්න තමයි කණ්ඩායම උත්සාහ දැරුවේ. හැබැයි එක්සත් ජාතික පක්ෂයේ අර කණ්ඩායමගේ පස්පෙළ මන්ත්‍රීවරුන් ඇතුළු පිරිසගේ දැඩි ලෙස විරෝධයත් එක්ක මේක කල් දාන්න වුණා. ඔබට හිතෙනවාද මේ පාරනම් සිරිකොත් ඉස්සලා පාරට කාපට් දාලා කතාව අවසන් කරන්න නැත්තම් ගැටළු විසඳ ගන්න පුළුවන්කම ලැබෙයි කියලා? මතකනේ ලොකු අතීතයක් නෙවෙයි ටිකක් කාලයකට කලින් සිදුවෙච්ච සිදුවීම. මේ විදිහටම නායකත්ව පිළිබඳව ගැටලුව පතිත වුණු අවස්ථාවේදී අවසානයේ පාරට කාපට් දාපු කතාව අමතක නැහැ. මේ පාර නම් ඒකේ සුළුපටු වෙන බවක් පේනෙන්නට නැහැ. සෑහෙන බෙදුම් රේඛාවක්. ඒ අතරේ අද මෞබිම් පත්තරේ කතාවත් මේ එක්සත් ජාතික පක්ෂයේ පිළිබඳවමයි. ප්‍රධාන ශීර්ෂ පාඨ දෙකින් එකක් සජිත් පිළියේ යෝජනාවට හකීම්ගේත් රිෂාඩ්ගේත් සහය, රනිල්ගේ සන්ධානය ලත්තැනම ලොප්. එහෙමයි අද මෞබිම් පත්තරේට ප්‍රසාත් මංජු ඇතුළු පිරිසක් වාර්තා කරන්නේ. පක්ෂයේ නොවන අපේක්ෂකයෙක් ගෙනාවුත් දේශපාලනයෙන් සමුගන්නු චමින්ද හේෂා කීර්ති කියලා මේ වාර්තාවේ එහෙමත් දාලා තියෙනවා. එක්සත් ජාතික පක්ෂයේ මූලිකත්වයෙන් අද පෙරවරුවේ පැවැත්වීමට නියමිතව තිබූ ප්‍රජාතන්ත්‍රවාදී ජාතික පෙරමුණ නවසන්ධානය ස්ථාපිත කිරීම සඳහා ගිවිසුමට අත්සන් කිරීම කල් තැබීමට එජාපය ඇතුළු සුළු පක්ෂවල නායකයන් තීරණය කර තිබෙනවා.
මෙන්න මෙහෙමත් දානවා එක්සත් ජාතික පෙරමුණ ප්‍රමුඛ සංධානයේ ජනාධිපති සහ අගමැති අපේක්ෂක සම්බන්ධයෙන් අග්‍රාමාත්‍යවරයා සහ සජිත් ප්‍රේමදාස සාකච්ඡා කර තීරණයක් ගෙන ඒ කෘත්‍යාධිකාරී මණ්ඩලයට සහ පාර්ලිමේන්තු මන්ත්‍රී කණ්ඩායමට ඉදිරිපත් කරන ලෙසත් එතෙක් ප්‍රජාතන්ත්‍රවාදී ජාතික පෙරමුණ සංධානයේ ගිවිසුමට අත්සන් නොකරන ලෙසත් එක්සත් ජාතික පක්ෂයේ පසුපෙළ පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් කණ්ඩායමක් අගමැති හමු වී එල්ලීමක් කර තිබෙනවා. මෙතන මෙහෙමත් දානවා තවත් කතන්දරයක් මේදී දීර්ඝාශයෙන් අදහස් දක්වා තිබෙන්නේ රත්නපුර මන්ත්‍රී හේෂා සහ බදුල්ලේ චමින්දයි ආගමැතිතුමනි මේ සංධානයේ එක්සත් ජාතික පක්ෂයේ සමගියට බාධා වෙන ආකාරයෙන් ගොඩනගන්න එපා අපිට සංධානගත නොවේ වුණත් දිනන්න පුළුවන් ඔබතුමායි නියෝජ්‍ය නායක සජිතුයි එකතු වෙලා සාකච්ඡා කරලා මේ ගැටලුව විසඳා ගන්නයි පාර්ලිමේන්තු මන්ත්‍රී හේෂා ප්‍රකාශ කර තිබෙනවා පුළුල් සංධානයකට අපි එකගයි නමුත් ඒ සංධානයේ බිහිවිය යුත්තේ අපේ සමගිය තවත් ශක්තිමත් කරන ආකාරයටයි කියලත් ඒදි කියලා තියෙනවා රනිල්ගේ සන්ධානය ලත්තැනම ලොප් සජිත් පෙළේ යෝජනාවට හකීම් ගේත් රුෂාඩ් ගේත් සහය කියලා අද මවබිම ප්‍රධාන ශේෂපාට දෙකින් එකක් ලේනෝ. මෙයාතරේ අද අරලිය ගාමන්දිරේ තත්ත්වය කුමක්ද. අදත් අරලිය ගාමන්දිරේ රත්තෙයි ප්‍රසාත් මංජුයි වාර්තා කරල තියෙන්නේ. ඒ වාර්තාාවේ දිගුවත් ඔබට කියන්නයි සූදානම් වන්නේ. අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහගේ ප්‍රධානත්වයෙන් අද සවස හතරට අරලියගහ මන්දිරයේදී පැවැත්වීමට නියමිත එක්සත් ජාතික පක්ෂයේ පාර්ලිමේන්තු මන්ත්‍රී කණ්ඩායම් රැස්වීම බොහෝ දුරට ඉතා උණුසුම් මුහුණරක් ගන්න ඇතැයි දේශපාලන අභ්‍යන්තර ආරංචි මාර්ගවලින් වාර්තා වෙනවා. ප්‍රජාතන්ත්‍රවාදී එක්සත් ජාතික පෙරමුණේ විවස්ථා කෙටුම්පත සම්බන්ධයෙන් මතුවී ඇති අර්බුදය තවම විසඳී නොමැති නිසාත් එක් පාර්ශ්වයෙක්ගේ උවමනාව මත අද දින අත්සන් කිරීමට නියමිතව තිබුණු එම සන්ධානයට අදාළ ගිවිසුම දින නියමයක් නොමැතිව කල්දැමීම යන කරුණු මෙම පාර්ලිමේන්තු මන්ත්‍රී කණ්ඩායම් රැස්වීමේදී යළිත්වරක් සාකච්ඡා කිරීමට බොහෝ දුරට ඉඩකඩ තිබෙන බව එක්සත් ජාතික පක්ෂයේ ජ්‍යෙෂ්ඨ නියෝජිතයෙක් මවුබිම් පත්තරයට සඳහන් කිරීමක් කරලා තියෙනවා. තත්ත්වය එහෙමයි එක්සත් ජාතික පක්ෂයේ බෙදුම් රේඛාව පැහැදිලි ලෙස හටගෙන තිබෙන අයුරු පෙන්නුම් කරනවා. මේ අතරේ හැරිසන් කියපු කතාවක් මා උපුටා ගන්නවා දිවයින පත්තරෙන්. එක්සත් ජාතික පෙරමුණු පුළුල් සන්ධානයේ ගිවිසුම අත්සන් කිරීම කල්දැමුවේ ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සහ පොහුට්ටුවේ මන්ත්‍රීන්ගේ ඉල්ලීමක් නිසයි හැරිසන් කියන්නේ අනුරාධපුරයේ පර්සිලියන්. එක්සත් ජාතික පෙරමුණ ප්‍රමුඛ දේශපාලන පක්ෂ රැසක් විසින් පිහිටවීමට යෝජිත ජාතික ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණේ ගිවිසුමට අත්සන් තැබීම කල්දැමුවේ ශ්‍රී ලංකා පොජ්ජන පෙරමුණේ හා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මන්ත්‍රී කණ්ඩායමකගේ ඉල්ලීම මතයයි ඇමති හැරිසන් කරපු සඳහන් කිරීමක් මේ දාලා තියෙන්නේ. දැන් මම බැලුවේ කොහෙද මේ කණ්ඩායම දෙක ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ පොහුට්ටුවේ අය එක්සත් ජාතික පක්ෂයෙන් එක්සත් ජාතික පෙරමුණෙන් ඉල්ලුවොත් අපේක්ෂකයෙක් දාන්න එපා කියලා ඒකත් සැලකිල්ලට ගනී දන්නේ මේ එහෙම ඉල්ලීමක් නිසා කල්දැමුවා කියලා හැරිසන් කිව්වා කියලා පත්තරේ තියෙනවා ඒකත් එක්ක මට එහෙම මතක් වුණේ. ඒ අතරේ දානවා රවි මොනවා කිව්වා ජනප්‍රියතම පුද්ගලයා ජනපති සටනට එනවා කියලා එහෙමත් කියලා අරමත් සඳහන් කිරීමක් කරනවා. මේ අතරේ රවි ගැන කියවෙච්ච නිසා එතන මෙහා පැත්තේ රවි ඉන්නවා. ගෝටාබේ ආවොත් එජාපේ ජය පහසුයි රවි කියන්. ඒකම දානවා එක්සත් ජාතික පක්ෂයට නව අරුතක් දිය හැකි නායකයෙක් ජනාධිපති අපේක්ෂකයා කරනවා කියලා. සජිත්ව තාම එජාප අපේක්ෂකත්වයට පත් කර නෑ කියලයි ඔහු කියන්නේ. ඔන්න එක්සත් ජාතික පක්ෂයේ තත්ත්වය හොඳේ. ඊළඟට අද මවුබිම් පත්තරේ දානවා අධ්‍යාපන අමාත්‍යංශ ලේකම් ගෝටාගේ පාස්පෝර්ට් අංකේ උස්සලා. එමයි වාර්තාවේ තියෙන්නේ. අධ්‍යාපන අමාත්‍යංශයේ ලේකම්වරයා කටුනායක බණ්ඩාරනායක ජාත්‍යන්තර ගුවන්තොටුපළේ සේවයේ නියුතු තම හිතවතුන් මගින් හිටපු ආරක්ෂක ලේකම් ගෝටාබේ රාජපක්ෂගේ නව ශ්‍රී ලංකා ගුවන් ගමන් බලපත්‍රයේ අංකය ලබාගෙන තිබෙන බව මවුබිම් පත්පතට අනාවරණය වෙනවා කියලා තමයි මේකේ දාලා තියෙන්නේ. මේ පිළිබඳව දාන්නේ මෙහෙමයි. අධ්‍යාපන අමාත්‍යංශයේ ලේකම් ධුරයට පත්වීමට පෙර ආතුව ආගමන හා විගමන දෙපාර්තමේන්තුවේ පාලකවරයා වශයෙන්ද කටයුතු කළ නිහාල් රණසිංහ එහි තමන්ට හිතවත් සහකාර ලේකම් වරියෙක්ගේ සහාය ලබාගෙන රාජපක්ෂගේ නව ගුවන් ගමන් බලපත් අංකයේ ඔස්සේ ඔහුගේ ද්විත්ව පුරවැසිභාවයට අදාළ තොරතුරු ලබාගෙන ඇතැයිද මේ වන විට හෙළි වී තිබෙනවා කියලා පත්තරේ දානවා. ඒකාබද්ධ විපක්ෂයේ හිටපු පාර්ලිමේන්තු මන්ත්‍රීනි ගීතා කුමාරසිංහගේ ද්විත්ව පුරවැසිභාවයට අදාළ ගැටළු මතු අවස්ථාවේද හෙතෙම පක්ෂග්‍රාහීව ක්‍රියා කළ බවද පවසන ආගමන ගමන දෙපාර්තමේන්තු ආරංචි මාර්ග ඒ ඔස්සේම යමින් ඔහු මේ වන විට ඇමරිකානු පුරවැසිභාවයෙන් ඉවත්ව සිටින ගෝටාබේ රාජපක්ෂට තවදුරටත් අකුල් හෙලීමට හැකිදැයි තොරතුරු සොයමින් කටයුතු කරන බවද සඳහන් කරයි කියලා දාන්නේ.
පත්තරේ පුටා ගත්තේ පත්තරේ තියෙන සටහනක් අධ්‍යාපන අමාත්‍යාංශ ලේකම් ගෝඨාගේ පාස්පෝර්ට් අංකය උස්සලා කියලා මව්බිම් පත්තරේට සටහන් කරුවෙකු නොමැති වාර්තාවක දාලා තියෙනවා ජනාධිපතිවරණ කතා එව්වා මෙව්වා අරවා ගණනාවක් කියෙව්වා දැන් තවත් එව්වා කීපයකට යමු අගමැති ගියේ හෙලිකොප්ටරයේ සුළඟට ගසක අත්තක් කඩා වැටි දෙදෙනෙකුට තුවාල මොණ්ඩ්‍රාගල සංජීවලියන් කතරගම ප්‍රදේශයේ සංවර්ධන කටයුතු රැසක් ජනතා අයිතියට පත්කිරීම සඳහා සහභාගී වූ අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ පැමිණි හෙලිකොප්ටර යානයේ සුළං පාරට මැණික්ගඟ ඉවුරේ තිබූ ගසක අත්තක් කඩා වැටි පිරිමි පුද්ගලයෙක් හා කාන්තාවක් තුවාල ලබා රෝහල්ගත කර තිබෙනවා කියලා වැඩිදුරටත් අද මව්බිම් පත්තරේ මෙලෙස සටහනේ පෙන්නුම් කරලා තියෙනවා. ඒ පිළිබඳව වාර්තාව ඔබට මේ විදිහටයි දැක්ගන්නට පුළුවන්කම ලැබෙන්නේ. අදකටවත් පත්තරයක ඒ වාර්තාවම තියෙනවා. පරිභෝජනයට නුසුදුසු පාම් ඔයිල් කන්ටේනර් පහක් රේගුවෙම අය පන්නලා එකක් දැනටමත් විකුණලා දෙනගම ධම්මිකලියන්. ආනයනය කරන ලද රුපියල් කෝටි 3ක් වටිනා පාම් ඔයිල් කන්ටේනර් පහක් මනුෂ්‍ය පරිභෝජනයට නුසුදුසු බවට නිර්දේශ කොට ඒවා විනාශ කිරීමට අවශ්‍ය බව සඳහන් කරමින් වරායෙන් ගෙන ගොස් අලෙවි කිරීම සම්බන්ධයෙන් ශ්‍රී ලංකා රේගු දෙපාර්තමේන්තුවේ මධ්‍යම විකේන්ද්‍ර අංශයේ ඉහළ නිලධාරීන් 7 දෙනෙකුට එරෙහිව එහි මධ්‍ය විමර්ශන අංශය මගින් පරීක්ෂණයක් ආරම්භ කර තිබෙනවා. එහෙම කතාවක් අද දාලා තියෙන. ඒ අතරේ අර ජේලවරේක්ට වෙඩි තැබීමේ සිදුවීම පිළිබඳව අද මව්බිම පත්තරේ ප්‍රධාන පිටුවේ චාරුපයක් සහිතව ඔහුගේ චාරුපයක් සහිතව වාර්තාව අරන් එන්නේ මෙන්න මේ විදිහටයි බලන්න. අද දාන්නේ දියණියගේ ශිෂ්‍යත්ව විභාගයට පෙරදා වැලිකඩ බන්ධනාගාර පුහුණු පාසලේ ප්‍රධාන ජේලට වෙඩි තබා මරා දමයි පාතාලයේ වැඩක් කියලා තවදුරටත් සටහනේ පෙන්නුම් කරනවා. එකම මෙහෙම කතාවක් දානවා මත්කුඩු මත්පැති බොන රියදුරන් අල්ලන්න ක්‍රමවේදයක් ඕනේ. පාරිභෝගික අයිතීන් සුරැකීමේ ජාතික ව්‍යාපාරය කියන්නේ අනුරාධා හේරත් ලියන්. බීමත්ව රිය පදවන පුද්ගලයන් හඳුනා ගන්නා ආකාරයේ ක්‍රමවේදයක් මත්කුඩු හා මත්පැති භාවිතා කරන රියදුරන් වෙනුවෙන් වහාම හඳුන්වා දීමට පියවර ගත යුතු බව පාරිභෝගික අයිතීන් සුරැකීමේ ජාතික ව්‍යාපාරයේ ඉල්ලීමක් කළා තියෙනවා. ඒකත් එක්කම මට මතක් වුණේ අර හොර පොලකින් කසිප්පු බීලා කීප දෙනෙක්ට වෙච්ච අවාසනාවන්ත සිදුවීම. අවසානයේදී මේ වගේ තැනකට ගිහිල්ලා මෙව්වා පානය කරලා ජීවිතයෙන් වන්දි ගෙවන්නයි සිදුනේ. හොර පොලකින් කසිප්පු බීලා 11 දෙනෙක් මැරිලා මීරිගම පුෂ්ප කුමාර සහ ගම්පා ටෝනි ලියන්. ඔබ දන්නවා මේ පිළිබඳ තොරතුරු අනාවරණය කළ හිරු ප්‍රවෘත්ති තුළින් බාඳුරාගොඩ ප්‍රදේශයේ හොඩ කසිප්පු පොළකින් කසිප්පු බියමෙන් පසු වමනය පාචනය ඇස් දැවිල්ල ඇතුළු රෝග ලක්ෂණ 15 වූ 8 දෙනෙකු 1 දින 3ේදී මියගොස් ඇති අතර 20 දෙනෙකුට වැඩි පිරිසක් රෝහල් කීපයක තවදුරටත් ප්‍රතිකාර ලබමින් පසුවන බව කොටදිනියාව පල්ලේ වෙලා මීරිගම පොලිසිය සඳහන් කරනවා. ඒ පිළිබඳව නම් ගම් සහිතව දාලා තියෙනවා. තවත් 3 දෙනෙක් එක්කත් වාර්තාව දාන්නේ හොර පොලකින් කසිප්පු බීලා 11ක් මැරිලා කියලා. මේ වගේ අයට නීතිය දැඩි ලෙස ක්‍රියාත්මක කරන්නට ඕනි. මේ වගේ හොර පොළවල් පවත්වාගෙන යන්නන්ට එරෙහිව බාඳුරාගොඩ කසිප්පු මරණවලට විරෝධය ගම්මු දේහයක් ගෙනත් මීගමු පාර වසති මීගමුවේ පුෂ්ප කුමාර අයිලියන්. මීරිගම බාඳුරාගොඩ ප්‍රදේශයේදී කසිප්පු බීමෙන් පසු රෝගාතුරව හෘදයාබාධයකට ලක්ව මියගිය ජයන්ත රූපසිංහ යන අයගේ දේහේ ඊයේ සවස අවසන් කටයුතු සඳහා ගෙන යන අතර මීරිගම මීගමුව මාර්ගයේ පොත්තේවල ප්‍රදේශයේ පාර මැද තබාගෙන මියගිය අයගේ ඥාතීන් ඇතුළු ප්‍රදේශවාසීන් විරෝධතාවයක නිරත වුණු අවස්ථාවයි චාරුපේ තියෙන්නේ. හොඳයි ගොඩක් දේවල් කතා කළා. තවත් තියෙනවා අද පත්තර වාර්තා රැසක් විරාමයකින් අන්තරව බලාපොරොත්තු වෙයි. ඊළඟ සටහන් වලටයි මේ අවධානය යොමු කරන්න සූදානම් වෙන්නේ. තා දැඩි අවධානය යොමු වෙන දැඩි පිළිකුල් සහගත කටයුත්තක වැඩිහිටියෙක් නිරත වෙලා සිටියා. කුඩා දරුවෙක්ට මත්පැන් ලබා දෙන අවස්ථාවක් පහුගිය දවස්වල හිරු ප්‍රවෘත්ති තුළින් ඔගොල්ලෝ ඒක දැක්කා. අද පත්තරේ ෆොටෝ එකත් එක්ක දාලා තියෙනවා. කුලියාපිටියේ සිනමාහලක් පිටුපස වැඩිහිටියෙක් දරුවෙකුට බීර පොවලා
මේ චාරු පවස්ථාව තියෙන නිසා මා නැවත උපුටා ගත්තා කුලියාපිටියේ සිනමාහලක් පිටපසදී වයස අවුරුදු 13ක පමණ බාලවයස්කාර දරුවෙකුට මත්වත්තර පොවන වැඩිහිටි පුද්ගලයෙකු ඉක්ුත් සිකුරාදා පස්සරුවේ දැක් ගන්න පුළුවන්කම ලැබුණා. මුණුපුඩු මිනිපිරියන් වෙනුවෙන් මොනතරම් කැපවීම කරන වැඩ කටයුතු කරන සියලා ආච්චිලාද ඉන්නේ. එහෙව් සීයා වගේ කෙනෙක් මේ දරුවෙක්ට බීර පොවන් දේවල් පොවන්නට යොමුණු අවස්ථාව මොනතරම් කනගාටුදායක තත්ත්වයක්ද? මෙන්න මේ වගේ අයගෙන් සෑහෙන දැඩි ලෙස දරුවන් පරිස්සම් කර ගැනීම ඉතාම අත්‍යවශ්‍යයි. මා දැන් හැරෙන්න හදන්නේ නවකවාදයේ කතාවට. පහුගිය දවස්වල එක්තරා විශ්වවිද්‍යාල සිසුවෙක් කරපු බරපතල අනාවරණය ඔබට මතකද? ඔව්. කොයිතරම්නම් මානසික පීඩනයට ලක් වෙලා හිටියාද? ඔව්. එළිපිටම ඔහුට සිදුවෙන අඩත්තේට්ටම් පිළිබඳව අනාවරණය කරන්නට නොපැකිලව ඉදිරිපත් වුණා. ඒක වටෙනවා. මොකද මෙවැනි දේවල් සිදුවන්නට ඉඩ නොතබන්නට. අද දානවා ලංකාදීප පත්තරේ සටහන් කීපයක්. එකක තියෙනවා නවක වදයේ දරුණු අතට ලිංගික හිංසා හේතුවෙන් 1989 දෙනෙක් සරසවි හැරගෙයින් ඩයනා උදයන්ගෙන් එලියන්. දිවිනසා ගැනීම් මරණ 16ක් සරසවි ආරංචි මාර්ග කියන්නේ. ජ්‍යෙෂ්ඨ සිසුන් විසින් නවක වදයේ මුවාවෙන් සිදු කරන ශාරීරික ලිංගික අපයෝජන හේතුවෙන් ඉකුත් වසර දෙක කාලයේදී සිසුන් 1989 දෙනෙක් විශ්වවිද්‍යාල හැරගොස් ඇතැයි වාර්තා අනුව පෙනී යන බව විශ්වවිද්‍යාල ආරංචි මාර්ග කියනවා. ඇතැම් විටේම සංඛ්‍යාව ඊට වැඩි විය හැකි බවත් මේ හේතුවෙන් සියදිවි නසා ගැනීම ඇතුළු මරණ 16ක් වාර්තා වී ඇති බවත් එම ආරංචි මාර්ග කියනවා. අලුතින් විශ්වවිද්‍යාලය වෙත පැමිණෙන සිසුන්ට හා සිසුවියන්ට ජ්‍යෙෂ්ඨ සිසුන් ශාරීරික හා ලිංගික අපයෝජනයන්ට ලක් කරමින් නිින්දා සහ හිරිහැර කිරීමේ තත්ත්වය දරුණු අතට හැරමින් පවතින බවත් ඒ අර්බුදකාරී වාතාවරණයකට පත්ව ඇති බවත් විශ්වවිද්‍යාලය එම ආරංචි මාර්ග පෙන්වා දෙනවා. සෑහෙන්න හොයන්න සමහරුන්ගේ තියෙන විවිධ විකෘති මානසික ආශාවන් සන්තර්පණය කරන්නට මේ වගේ දේවල් මේ වගේ නවක සිසුන් ලක්වීමට ඉඩ නොතැබිය යුතුයි කියන කාරණාව මා අමුතුවෙන් කියන්න අවශ්‍ය නැහැ. අවුරුදු දෙකට 1989 දෙනෙක් සරසවි හැරගියන් කියලා කිව්වම තත්ත්වයේ බරපතලකම හොඳින්ම පැහැදිලි වෙනවා. ඒ අතරේ දානවා අර පහුගිය දවසක අනාවරණයක් කළානේ රුහුණු සරසවි අමානුෂික නවකවාදයේ සිද්ධිය. පාලක සභාවේ අද රැස්වීමේදී තීරණයක්. උපකුලපති කියන්නේ කෘෂාන් ජීවකයි ලියන්. රුහුණු විශ්වවිද්‍යාලයේ මැද්දවත්ත ශිෂ්‍ය නිවාසිකාගාරය තුළදී ඒ පළමු වසරේ සිසුවෙකුට සිදු වී ඇතැයි කියන අමානුෂික නවකවාදයේ දීමේ සිද්ධිය සම්බන්ධයෙන් පොලිස් පරීක්ෂණයක් ක්‍රියාත්මක බවත් අද දින පැවැත්වෙන පාලක සභා රැස්වීමේදී එම සිද්ධිය සම්බන්ධයෙන් තීරණයක් ගන්නා බවත් එම විශ්වවිද්‍යාලයේ උපකුලපති මහාචාර්ය සුජීව අමරසේන ලංකාදීපයට කියලා තියෙනවා. රුහුණු විශ්වවිද්‍යාලයේ නවකවාදයේ දීම තවමත් සම්පූර්ණයෙන් නතර වී නැතැයි පැවසූ උපකුලපතිවරයා පසුගිය සතියේ විද්‍යාපීඨයේ වසාදැමීමට සිදු වේද එවැනි සිද්ධියක් නිසා බව සඳහන් කරලා තියෙනවා. ඕන්න පේනවනේ තවදුරටත් තත්ත්වය. දැන් මා යන්න සූදානම් වෙන්නේ මේ දවස්වල වැඩියෙන් කතා වෙන සංස්කෘතික කටයුත්ත. දළදා පෙරහැර, ඇසළ පෙරහැර. ඇසළ පෙරහැරේ ආරක්ෂාවට පොලිසියේ ත්‍රිවිධ හමුදාවේ 8000ක් ඉන්දිකා රාමනායක ලිය. මාඩුර ඇසළ පෙරහැරේ ආරක්ෂාව වෙනුවෙන් පොලිසිය හා ත්‍රිවිධ හමුදාවේ 8000ක අධික පිරිසක් යොදවා ඇති බව ශ්‍රී දළදා මාලිගාවේ දියවඩ නිලමේ ප්‍රදීප් නිලංග දෑල සඳහන් කිරීමක් කරනවා. ඒ අතරේ යුද හමුදාපති මහනුවරදී කියනවා ආරක්ෂාව තාවුරුයි, බියසක නැතිව එන්න ජේල්. ජයසිංහගේ සටහන. මහනුවර ඓතිහාසික ඇසළ පෙරහැර සමයේ මහනුවර නගරය තුළ සහ අවට විශේෂ හමුදා ආරක්ෂාවක් සපයා දීමට පියවර ගන්නා බවත් පෙරහැර නැරඹීමට පැමිණෙන ජනතාවට බියක් සැකයක් නොමැතිව පෙරහැර නැරඹීමට විශේෂ ආරක්ෂාවක් සලසා දීමට ශ්‍රී ලංකා යුද හමුදාව කටයුතු කරන බවත් යුද හමුදාපති ලෙතිනන් ජෙනරාල් මහේෂ් සේනානායක මහනුවර ශ්‍රී දළදා මාලිගාවේදී කළ ප්‍රකාශ කිරීම අද මේ සටහනක් බවට දාලා තියෙනවා. ඒ ඔබව දැනුවත් කිරීම උදෙසායි උපුටා ගත්තේ. හොඳයි, දැන් අපි යන්න සූදානම් වෙනවා. ඊයේ දවසේදී අප දුටුවා බෙල්ලම්බිල ධම්මරතන නාහිම්පාණන් වහන්සේ කරන ප්‍රකාශයක්, අවධාරණය කිරීම කීපයක්. ඒ ගැන කතාවේ වැඩිදුර දිගුවට යන්න උපුටා ගන්නවා ලංකාදීපයේ සටහන්. ජනතාව තුළ අතීතයේ තිබූ අභිමානය අදවන විට නැති වී ගිහින් බෙල්ලම්බිල ධම්මරතන නාහිමියන් සඳහන් කරන්නේ විනිතායම් ගමගේ සහ දේවල ධර්මපාල එළියන්. සෑහෙන කතා කීපයක් උන්වහන්සේ අවධාරණය කරනු දුටුවා. ඒ වගේම අන්‍යාගමිකයෙක් වෙලා එක්තරා රාජ්‍ය අමාත්‍යවරයෙක්
මහා සංගරුවන විවේචනය කිරීම පිළිබඳවත් කතාබහ කළා උන්වහන්සේ පැහැදිලිව සඳහන් කිරීමක් කළා. අපි මේ පිළිබඳව අවධානය යොමු කරන්නට අත්‍යවශ්‍යයි. උන්වහන්සේ තාම තීරණාත්මකව කාරණා පැහැදිලි කරන ආකාරය පෙන්නුම් කළේ වර්තමානයේ ඒ සඳහා සමාජයේ තියෙන ගැටලුකාරී තත්ත්වය මොනවට පිළිබිඹුණා උන්වහන්සේගේ ඒ ප්‍රකාශය. ඒ අතරේ එතෙන්දිම විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ කරපු සඳහන් කිරීම මේ මහා සංගරුවනට අපහාස කරන දේශපාලකයන් පක්ෂවලින් ඉවත් කළ යුතුයි ශ්‍යාම් නුවන් ලියන්. අපි දැන් උන්වහන්සේගේ අදහස් පළ කිරීමටයි මහින්ද රාජපක්ෂගේ අදහස් පළ කිරීමටයි අවධානය යොමු කරමු. ඓතිහාසික බෙල්ලන්විල රජමහා විහාරස්ථානයේ අභිනවයෙන් නිදිකරන ලද යතිවර සමරුපහය ගුණානුස්මරණ මන්දිරය විවෘත කිරීමේ උත්සවය පැවැත්වුණා. උත්සවයේ මුලසන හෙබුවේ අස්ගිරි පාර්ශ්වයේ මහානායක අතිපූජ්‍ය වරකාගොඩ ශ්‍රී ඥානරත්න ස්වාමින් වහන්සේ විසින්. එම අවස්ථාවට ජනාධිපති මෛත්‍රීපාල සිරිසේන, විපක්ෂ නායක මහින්ද රාජපක්ෂ මහතුරුන් ඇතුළු දේශපාලඥයින් සහ ගිහි පැවිදි පිරිසක් එක්ව සිටියා. ජනාධිපතිතුමා ඉන්න නිසා මම කියන්න ඕනේ, පොඩි ගොඩනැගිල්ල නමුත් විශාල වියදමක් ගියා මේකට. මීට වඩා ලොකු වැඩක් කළොත් බැංකුවක් කඩන්න නැතුව නම් කරන්න බැරි වෙයි. හැබැයි ඒක නම් කවදාවත් අපි කරන්නේ නැහැ. ඔබතුමා ඉන්නවනේ, මටත් ඕන නම් සිංගප්පූරුවට පැනලා යන්නත් පුළුවන්. හැබැයි අපි ගියොත් සිංගප්පූරුව ආණ්ඩුව අපිය කුදලා ගෙන අල්ලලා ගෙනල්ලා දෙයි මෙහාට. අපේ ජනාධිපතිතුමාට අද බොහොම ක්ලෙව පුද්ගලයෙක් එක්ක තමයි වැඩ කරන්න වෙලා තියෙන්නේ. අපි ඕනෑට වඩා ක්ලෙව නම් දක්ෂ නම් එතන තියෙන්නේ කපටිකම. Too clever means too cunning. ඒ නිසා ඔබතුමා ලොකු අමාරුවක ඉන්නවා මගේ අවබෝධය හැටියට මම කල්පනා කරනවා. එක්තරා නායකයෙක් කියලා තිබුණා, පහුගිය අවුරුදු 10ක් තුලදී කරපු වැඩ අපි පහුවෙච්ච අවුරුදු දෙකේදී කළයි කියලා. එහෙම බොරු කියන්න හොඳ නැහැනේ. මම නම් ඒක විශ්වාස කරන්නේ නැහැ. ඒ කියන්නේ අපි ඔය රංජන් රාමනායක වගේ අයට බය වෙලා නෙමෙයි. පහුගිය කාලේ මේ රටේ භික්ෂුන් වහන්සේලාට ටිකක් අරියාදු වුණා. භික්ෂුන් වහන්සේලාම හිරෙත් දැම්මා. එහෙම කරලත් මේ රටේ එක්තරා පිරිසකට සාර්ථක ප්‍රතිඵල ලබා ගන්න බැරි වුණා. දැන් මේ ළඟදී ඉඳලා මඩත් නෙමේ අසුචි වගේ දේවල් ගාලා භික්ෂුන් වහන්සේලා විනාශ කරන්න වැඩපිළිවෙලක් යනවා. හැබැයි ඒ වයින් අපිව වටන්න ටිකක් අමාරුයි. ඒක ඔය මඩකාරයෝ තේරුම් ගන්න ඕනේ. ඔය මඩ ගහන මිනිස්සුන්ගේ ලොක්කා දැනගන්න ඕනේ. මහසංඝයා වහන්සේ ළඟට ගිහිල්ලා සමාව ගන්න කිව්වට මදි. ඔය මිනිස්සුන් අස් කරලා දාන්න ඕනේ තමන්ගේ පක්ෂේ. බෙල්ලන්විල රජමහා විහාරත් එක්ක අපේ සම්බන්ධය පාසල් යන යුගයේ ඉඳලම තිබුණා. අපි හැම විභාගයකටම ඉස්සර බෙල්ලන්විලට එන එක පුරුද්දක් වෙලා තිබුණා. අපි දන්නවා අද රටේ සමහර දේශපාලන නායකයෝ ආරම්භ කරලා තියෙන ගරුතර මහා සංඝරත්නයට අපහාස කරන්න. උන් අනේ ආගමික වශයෙන් ඉඳගෙන පහර දීම මං හිතන්නේ අද තියෙන සමගිය සංහිඳියාව නැතිකරන්න කරන ක්‍රියාවලියක් වශයෙන් තමයි අපි හඳුන්වන්නේ. ඒ පිළිබඳව දේශපාලන නායකයින් තම තමන්ගේ පක්ෂවල ඉන්න එවැනි උදවිය ඉවත් කිරීමට, දඬුවම් කිරීමට පියවර ගන්න ඕන යුගය ඇවිල්ලා තියෙනවායි කියලා මම විශ්වාස කරනවා. මේ තත්ත්වයට වග කියන්න ඕන කවුද කියන එක පිළිබඳව ජනතාව තීන්දු කරන්න ඕන. හේමයි අදහස් පළවුණේ අපේ හාමුදුරුවන් වහන්සේ සඳහන් කරපු කාරණා පිළිබඳව දැඩි අවධානය යොමු යුතුව තිබුණා, යොමු කළ යුතුව ඇත. ඒ පිළිබඳව විවාදයක් නැත. මහා සංගරුවනට දිගින් දිගටම ගැටළු සහගත, නින්දා සහගත ප්‍රකාශයන් නිකුත් කිරීම නොනවත්තා සිදු කරන අය පිළිබඳව ඒ දේශපාලන ධාරාවේ ඉහළ පෙළක අය දැඩි ලෙස තීන්දුව තීරණ ගැනීමේ අවශ්‍යතාව උන්වහන්සේ මතු කළා. මේ අතරේ තවත් කතාවක් උපුටා ගන්නවා. අපි ඡායාරූපයක් සහිත වර්තාවක් ලංකාදීපේ. පොළොන්නරුව ග්‍රන්ථ දිත්තේ ජනපති අතින් එළි දැක්වේ. ඡායාරූප අවස්ථාවයි මේ. ජනාධිපතිවරයාගේ ප්‍රකාශයක් සම්බන්ධයෙන් අවධානය යොමු කරමු. මේ අතර 2018 යලකන්නේ වගහානි වූ ගොවින්ට වන්දිමුදල් ප්‍රදානය වෙනුවෙන් උත්සවයක් පොළොන්නරුව බුද්ධි මණ්ඩපයේදී ජනාධිපතිවරයාගේ ප්‍රධානත්වයෙන් පැවැත්වුණා. මම ජනාධිපති වෙලා විශේෂයෙන්ම ගොවීන්ට සිදුවන ප්‍රශ්නවලදී මට පුළුවන් වෙලාවේ රට පුරා කෝටි 100,000 ගණක් වන්දි ගෙවලා තියෙනවා වරින් වර පහුගිය අවුරුදු 4 අවුරුදු 40ක් 50ක් කතාවට සාකච්ඡාවට සීමා වෙලා තිබුණු හැම ආණ්ඩුවක්ම ඡන්දෙදි කරනවායි කියපු මොර්ගහ කන්ද මම යුද්ධයක් කළා තමයි මොර්ගහ කන්ද පටන් ගත්තේ. මොර්ගහ කන්දට අල්ලපු ඊට සමාන මහා කළුගඟ ජලාශයේ වැඩ අවසන් කළා ගොවීන්ට පූජා කරනවා ලබන මාසේ. පහුගිය අවුරුදු 4 ලංකාවේ සංවර්ධනයේ මහා වෙනසක්
වෙච්ච ඓතිහාසික විප්ලවීය පරිවර්තනයක් වෙච්ච දිස්ත්‍රික්කයේ පොළොන්නරුව. ඇයි ඒ? මම රටට වැඩ කරනා වගේම මාව පාර්ලිමේන්තුවට යවලා ජනාධිපති දක්වා ගෙනිච්ච පොළොන්නරුව ජනතාවට මම කළ ගුණ සලකන්න ඕනේ. හින්දා අද වගේ විනාශ වෙච්ච සමාජයක අපි කොතෙක් යහපත් දේ කළත් අමනුෂ්‍යකම් තියෙන මිනිස්සු අමනුෂ්‍ය විදියට හැසිරෙනවා. නමුත් මිනිස්සු වැඩි පිටසක් සමාජයේ ඉන්න බව මම දන්නවා. ඒක නිසා යහපත් බවට අපි සලකන්නේ මිනිස්සකමට අපි සලකන්නේ. හොඳයි අපි තවත් සටහන් කීපයකට දැන් අවධානය යොමු කරන්න සූදානම්. අර ආණ්ඩුකාරවරුන්ගේ ඉල්ලාස්රීම් පිළිබඳව අද පත්තර වාර්තා කරනවා. මේ ලංකාදීපයේ මධ්‍යම දකුණ ආණ්ඩුකාරවරුත් ඉල්ලාස්රෙති අජන්ත කුමාර සහ යක්කල මුල්ලේ චාමින් දෙලියන්. මධ්‍යම පළාත් ආණ්ඩුකාර මෛත්‍රී ගුණරත්න සහ දකුණු ආණ්ඩුකාර කීර්ති තෙන්නකෝන් සිදුවරවරෙන් ඉල්ලාස් වුණා. ජනාධිපති කාර්යාලය විසින් කරන ලද දැනුම් දීමක් අනුව ඔවුන් දෙදෙනා මෙසේ ඉල්ලාස් වී ඇතැයි වාර්තා වෙනවා. එමයි වාර්තාව එන්නේ මෛත්‍රී ගුණරත්න කීර්ති තෙන්නකෝන් අද පෙරවරුවේ ජනාධිපති නිල නිවසේදී ජනාධිපතිතුමා හමුවීමට නියමිතයි. ඔවුන් දෙදෙනාට වෙනත් පළාත් දෙක ආණ්ඩුකාර දුර හිමිවීමට බොහෝ දුරට ඉඩ ඇතැයි පැවසනවා කියලා සටහනේ තියෙනවා. මධ්‍යම පළාත් ආණ්ඩුකාර මෛත්‍රී ගුණරත්නගේ සහ දකුණු පළාත් ආණ්ඩුකාර කීර්ති තෙන්නකෝන්ගේ ක්‍රියාකලාපය සම්බන්ධයෙන් ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ මන්ත්‍රීවරුන් පිරිසක් අවස්ථා කීපයකදීම ජනාධිපතිවරයා හමුවේ පැමිණිලි කර තිබුණා කියලත් මේකේ තවදුරටත් දාලා තියෙනවා. ඔය කතාව අදපත් දාන්නේ මෙන්න මේ විදිහටයි. ආණ්ඩුකාරවරුන්ගේ මාරු වීමක් ප්‍රශ්නාර්ථයක් සහිතව එච්.අයි. තුෂාර ඇතුළු පිරිසක් ලියන්නේ. ඒකේ දානවා මේ විදිහට. දකුණු මධ්‍යම ඌ ආණ්ඩුකාරවරු ඉල්ලාස්වෙති දකුණු පළාත් ආණ්ඩුකාර දුරෙන් ඉල්ලාසු කීර්ති තෙන්නකෝන්ට ඌව හෝ මධ්‍යම පළාත් ආණ්ඩුකාරය දුර හිමිවීමට නියමිත බවට වාර්තා වෙනවා. මීට අමතරව මධ්‍යම පළාත් ආණ්ඩුකාර දුරෙන් ඉල්ලාසු මෛත්‍රී ගුණරත්නට දකුණු පළාත් ආණ්ඩුකාර දුරේ ලැබීමට නියමිතව තිබෙනවා කියලත් කියනවා. දකුණු පළාත තුළ ජනතා සුභසිද්ධිය වෙනුවෙන් තමා ගෙන ගිය වැඩපිළිවෙල ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ජ්‍යෙෂ්ඨයන් කීප දෙනෙකුගේ විසින් විවේචනය කිරීම හේතුවෙන් සිය තනතුරෙන් ඉල්ලාසීමට තීරණය කළ බව කීර්ති තෙන්නකෝන් කිව්වා. එතකොට අර විවේචනය කරපු අයගෙන් ඇහුවොත් ඒ අය මොන මොනවා කියයිද, ඇයි විවේචනය කළේ, මොකද්ද හේතු කාරණා කියලා අපි දැක්කා. පෞගිය වකවානුවල මේ ආණ්ඩුකාරවරුන් දෙදෙනාගේ ක්‍රියාකාරකම් පිළිබඳව විවිධ විවේචනාත්මක අදහස් පළ වෙනවා. එකම අද ලංකාදීප පත්තරේ දාලා තියෙන සටහනකට යනවා. අර සියලු දෙනා අල්ලලා අවසන් කියන කතන්දරේ කියවුනාට තාම අල්ලනවා. ජමාතේ මිල්ලතේ නැගෙන්ඩ අනුරපුර සන්නද්ධ නායකයෝ දෙදෙනෙක් අත්අඩංගුවට ඉන්දිකා රාමනායක ඇතුළු පිරිසක් ලියන්නේ. ත්‍රස්තවාදී සංවිධානයක් වන ජමාතේ මිල්ලතේ ඉබ්‍රාහිම් සංවිධානය නැගෙන්ඩ පළාත් හා අනුරාධපුරයේ සන්නද්ධ නායකයන් දෙදෙනා ඇතුළු එම සංවිධානයේ සාමාජිකයන් තිදෙනෙකු රාජ්‍ය බුද්ධි නිලධාරීන් හා අම්පාර පොලිසිය එක්ව අම්පාරයේ දිසා කල්මුණි යන ස්ථාන දෙක රැඳී සිටියේදී අත්අඩංගුවට ගෙන ඇති බව පොලිස් ප්‍රකාශක පොලිස් අධිකාරී රුවන් ගුණසේකර සඳහන් කිරීමයි ඔබ දකින. ඊළඟට අද දිවයින දානවා දිත්ත බලාගාර ටෙන්ඩරයේ චීනයට දුන්නොත් රටට මිලියන 90000ක පාඩුවක්. විදුලි ඉංජිනේරු සමීර ගණේගුඩ ජනාධිපති කොමිසම් සභාවේදී කියයි එරික් ගාමිණී ලියන්. මෙගාවොට් 300ක ද්විත්ව බලාගාරයේ ඉදිකිරීම ලක්දනවි සමාගමට ලබා නොදීම නිසා රුපියල් මිලියන 90000ක පාඩුවක් මෙරටට සිදුවන බව එම සමාගමේ සේවක සංගමේ සභාපති විදුලි ඉංජිනේරු සමීර ගණේගුඩ ජනාධිපති පර්යේෂණ කොමිෂන් සභාව හමුවේ සාක්ෂි ලබා දෙමින් සඳහන් කරපු කාරණාවක් තමයි මේ දාලා තියෙන්නේ. එ අතරේ අර රාවණ වන් මතකයිනේ, ඒ අපූරු සිදුවීම, ශ්‍රී ලාංකිකයන්ගේ සබඳතාව, ඒ ගැන අවස්ථාවක් චාරූපයක් සහිතව චතුර පමුණුවගේ සටහනකින්. මේ තියෙන්නේ අදාළ සටහන්. රාවණ වන් චන්ද්‍රිකාවෙන් ලබාගත් පළමු චාරූපය නිකුත් කෙරේ කියලයි වාර්තාව පෙන්නුම් කරන්නේ. ඔබට බලා ගන්න පුළුවන් කම ලැබෙනවා. ඊළඟට අවසාන සටහන විදිහට මේ ප්‍රධාන පිටු සහ මේ ආශ්‍රිත කාරණා අවසන් කරන්න අපි අද උසස් පෙළ ගැන කතා කළා. ඊයේ ශිෂ්‍යත්ව විභාගයේ පැවැත්තුණා. එහිදී විවිධ දේවල් විවිධ සිදුවීම් ආරංචි වෙන්න ගත්තා. ඒ ආරංචි වුණු කතාවක් මේ බලන්න. තංගල්ල පිරිමි ජාතික පාසලේ ශාලා කීපයක ශිෂ්‍යත්ව විභාගයේ අඳුරේ විදුලි පහන් ගේන්න මව්පියන්ට සිදුවේ කියලා වාර්තාව දාන්නේ සිටිනාමලුවේ අනීෂා. තංගල්ල පිරිමි ජාතික පාසලේ විභාග මධ්‍යස්ථානයේදී ඊයේ
පහශ්‍රේණියේ ශිෂ්‍යත් විභාගයේ පෙනී සිටි දරුවන් රැසකට අඳුරේ විභාගයට පිළිතුරු ලැබීමට සිදුවීම නිසා ඔවුන් දැඩි අසීරුතාවකට පත් වූ බව මව්පියන් කියනු. ප්‍රදේශයේ පැවති වැස්සසහිත කාලගුණයේ හේතුවෙන් විභාග ශාලා රැසක් අඳුරු තත්ත්වයේ පැවති බව මව්පියන් කියා සිටිනවා. චාරූප දෙකක් තියෙනවා. එකක්ක තියෙන්නේ වම් පැත්තේ මව්පියන් විදුලි ලාම්පුව අතැතිව තංගල්ල පිරිමි ජාතික පාසල ඉදිරිපිට රැඳී සිටි ආකාරය. දෙවැන්න විදුලි බල මණ්ඩලයේ සේවකයන් විභාග මධ්‍යස්ථානයේ අසල රැඳී සිටින අවස්ථාව. ඔන්න තත්ත්වේ පොඩි හුලඟකටත් පොඩ්ඩක් කළු කරලා වැස්ස පත් වෙනකොටත් විදුලිය නැතිවන ප්‍රදේශ කීයක් නම් තියෙනවද? අපේ වගේ ප්‍රදේශ පිළිබඳව කතා කළා. කෝ එතකොට මෙහා සම්බන්ධව ක්‍රියා කරන්න ඕනි වග්කීර්තන් බලධාරී. විරාමය. ඇතුල්පිට වාර්තාවලට යන්න සූදානම් වෙන්නේ. සිවාජි ලිංගම්ගේ අලුත් කතාවක් අද මව්බිම් පත්තරේ දාලා තියෙනු. සිවාජි ලිංගම් ඔගොලො දන්නෝ. මෙයින් එයා බලන්න මෙවර ඔහුගේ කතාව මොකක්ද කියලා. සිංහල බෞද්ධ ජනාධිපතිවරයෙකු පත්කර ගන්න දමිලයන් මෙවර ඡන්දය දෙන්නේ නැහැ. සිංහල බෞද්ධ ජනාධිපතිවරයෙකු තෝරා ගැනීම සඳහා දමිල ජනතාවගේ ඡන්ද මෙවර පාවිච්චි නොවන බව උතුරු පළාත් සභාවේ හිටපු මන්ත්‍රී සිවාජි ලිංගම් ඉක්උද්දා සඳහන් කළා කියලා දාලා තියෙනු. කොහොමහරි මොනවාරි දෙයක් සඳහන් කරනවා, ජනතාව අතර තියෙන හැබෑ සංහිඳියාවට ගැටලුවක් ඇතිවන මොනවාරි දෙයක් සඳහන් කරන්නට උත්සාහ දරන ආකාරයනේ සිවාජි ලිංගම්ගේ කතා, විග්නේශ්වරන්ගේ කතා වරින් වර එනවා. අද ලංකාදීප ඇතුල්පිට වාර්තාවක් මේ. සෝලාවලට පයින් ගැසූ මණ්ඩලය විදුලිය ගන්න ටෙන්ඩර් කැඳවයි. ලියන්නේ රංජන් කස්තුරි. විදුලි අර්බුදයට විස්තුමක් ලෙස බව කියමින් 20 වසරේ සිට වසර 2-3 කාලයකට මෙගාවුට් 500ක හදිසි විදුලිය මිලදී ගැනීමක් සඳහා ලංකා විදුලි බල මණ්ඩලයේ ටෙන්ඩර් කැඳවා තිබෙනවා. ලංකා විදුලි බල මණ්ඩලයේ මෙලෙස හදිසි විදුලිය මිලදී ගැනීමක් සඳහා ටෙන්ඩර් කැඳවා ඇත්තේ සෝලා විදුලි ව්‍යාපෘති හරහා මෙගාවුට් 1550ක විදුලි ධාරිතාවක් ලබා ගැනීම නතර කිරීමෙන් යයි සූර්ය බලශක්ති කර්මාන්තකරුවන්ගේ සංගමේ ලේකම් කියලා තියෙනවා. ඔන්න තත්ත්වේ සෝලා වලට ගන්නවා පයින්, ඊට පස්සේ විදුලිය ගන්න ටෙන්ඩර් කැඳවනවා හදිසි විදුලිය ගැනීම. හදිසි විදුලිය ගැනීම පිළිබඳව කියවනකොටම විවිධ දේවල් මනසට මතකයට එනවා නේද? හදිසි විදුලිය ගැනීම පිළිබඳව පහුගිය දවස්වල ඒවා සිදුවෙද්දී සිදු වෙන දේවල් ගැන චෝදනා කොයිතරම් නම් ආවද කියලා ඔබට මතක ඇති. ඇමරිකාවේ කතාව පහුගිය දවස්වල විවිධ විදියට ගියා. ඒ පිළිබඳව පැහැදිලි කිරීමුත් සිදුවුණු අයුරු දක්නට ලැබුණා. අද ලංකාදීපෙන් සටහන් දෙකක් එක ළඟට උපුටා ගන්නම්. එකක තියෙන්නේ ඇමරිකානුවන්ට ලංකාවේ සංචාරක අවදානමක්. වාර්තාව හර්ෂණ තුෂාර. ඇමරිකානු පුරවැසියන්ට ශ්‍රී ලංකාවේ සංචාරය කිරීමේදී දෙවැනි මට්ටමේ සංචාරක අවදානමක් පනවා තිබෙන බව මෙරට ඇමරිකා එක්සත් ජනපද තානාපති කාර්යාලය නිවේදනය කිරීමක් කරලා තිබුණා. එළබෙන නිවාඩු කාලයේ සැලකිල්ලට ගනිමින් ඇමරිකානු තානාපති කාර්යාලය මෙම නිවේදනය නිකුත් කර ඇති බව සඳහන් කිරීමක් කරන්නේ. එහෙමයි අද දාලා තියෙන ලංකාදීපේ. හැබැයි ඒ පිළිබඳව පැහැදිලි කිරීම සිදු වුණා. දැන් තානාපති කාර්යාලය දැන්නුවා කියලා ආරක්ෂක ලේකම් ඊයේ කිව්වා ඇමරිකන් නිවේදනය ලංකාවට අදාළ නැහැ. සටහන මහනුවර චමිල් රූපසිංහ. ඇමරිකානු තානාපති කාර්යාලය මගින් ආරක්ෂාව සම්බන්ධයෙන් කළ අවවාදාත්මක නිවේදනය දීර්ඝ නිවාඩුවක් හෝ උත්සව අවස්ථාවක් පවතින මොහොතක එරට සංචාරකයන්ට සාමාන්‍යයෙන් නිකුත් කරන ලියවිල්ලක් මිස ඒ ශ්‍රී ලංකාව මූලික කර ගනිමින් නිකුත් කරන ලද්දක් නොවන බව එම තානාපති කාර්යාලය දැනුම් දුන් බව ඔහු සඳහන් කිරීමක් කළා තියෙනවා. ඒ වගේම කියලා තියෙනවා ඇසල පෙරහැර නැරඹීම සඳහා පැමිණෙන සැදැවතුන් කිසිදු සැකයක් බියක් ඇති කරගත යුතු නැතයි කියලා. අපි කතා දෙකකම සඳහන් කරන්න මේක අවස්ථාව කරගත්තා. අද මව්බිම දානවා හොර ගුවන් බලපත් යොදාගෙන ඉරාන ජාතිකයන් සරණාගතයන් ලෙසින් නවසිලන්තයට පටවන මිනිස් ජාවාරම. වාර්තා කරන්නේ කටුනායක ගයා. ව්‍යාජ ජර්මානු ගුවන් ගමන් බලපත්‍රයක් භාවිතා කර ශ්‍රී ලංකාව හරහා නවසිලන්තයට යාමට උත්සාහ කළ ඉරාන ජාතික කාන්තාවක් කටුනායක ගුවන්තොටුපළ ආගම නිගමන දෙපාර්තමේන්තු නිලධාරීන් විසින් ඉකුත් දෙවනිදා අත්අඩංගුවට අරගෙන තිබෙනවා කියලා දාලා තියෙන. ඊට පස්ස තමයි මේ පිළිබඳ කතන්දරය වාර්තා වෙන්න අරගෙන තියෙන්නේ. රටින් පිටට යමු විදේශ වාර්තා සොයාන ලංකාදීපෙන් ලෝවටා මෙන්න. කතා කීපයක් තියෙනවා ඇමරිකාවේ සිදුවුණු බිහිසුණු සිදුවීම, ඇමරිකාවේ දෙතැනක වෙඩි තැබීම්,
විසි නව දෙනෙක් මරුට හතලිස් දෙනෙක් රෝහලේ කියලා වාර්තා කරලා තියෙනවා. ඊට පස්සේ ඉන්දු කාශ්මීරයේ ආරක්ෂාව ගැන බියක් පාකිස්තාන රජයේත් හමුදාවෙත් සාහිම් වෙනවායයි පැවසෙන ඉස්ලාමීය බෙදුම්වාදීන්ගෙන් ප්‍රහාර එල්ලවීමේ අවධානමක් පවතින බව ඉන්දු කාශ්මීර බලධාරීන් සඳහන් කිරීමක් කළා. මෙන කාශ්මීරයේ අලුත්ම තත්ත්වයේ ඉන්දු කාශ්මීරයේ ආරක්ෂාව ගැන බියක් පාකිස්තාන රජයේත් හමුදාවෙත් සාහිම් වෙනවායයි පැවසෙන ඉස්ලාමීය බෙදුම්වාදීන්ගේ ප්‍රහාර එල්ලවීමේ අවධානමක් පිළිබඳව. අපි මුලින්ම ගත්තේ ඇමරිකාවේ දෙතැනක වෙඩිතැබීම් පිළිබඳ කතාව. ඒ වැඩිදුර වාර්තාව බැලුවොත් හොඳයි කියලා හිතුණා. සස්ප්‍රාන්තයේ එල්පාසෝ හි සාප්පෝ සංකීර්ණයක අද උදැසන සිදුවු වැඩිතැබීම් මාලාවකින් පුද්ගලින් 20 දෙනෙකු ජීවිතාශ්‍රයට පත්ව තවත් පුද්ගලින් 26 දෙනෙකු බලපත්‍ර තුවාල ලබා රෝහලකට කර තිබෙන බව සුදු ජාතිකවාදී අදහස් තරණ 21 කැවරදී පැට්‍රික් ක්‍රුසියස් නම් තරුණයෙකු විසින් මෙම ප්‍රහාරය සිදු කර ඇති බව සඳහන්. මේ අතර ඇමරිකාවේ ඩේටන් ප්‍රදේශයේදීද තුවක්කුකරුවෙකු විසින් සිදු කළ වැඩිතැබීමකින් පුද්ගලින් 9 දෙනෙකු ජීවිතාශ්‍රයට පත්ව තිබෙනවා. හොඳයි, ඇමරිකාවේ සිදුවුණු බිහිසුණු සිදුවීමක් ගැන ක්‍රිකට් ගැන කතා දෙකක් දෙකම ලංකාදී පත්තරේ නිකුටා ගන්නේ මේකක්. ලෝක ක්‍රිකට් ලොක්කා ලංකාවටේ අන්තර්ජාතික ක්‍රිකට් සභාවේ සභාපතිවරයා 23 වෙනිදා සිට 25 වෙනිදා දක්වා ශ්‍රී ලංකාවේ නිල සංචාරයකට සහභාගී වීමට නියමිතයි. එතකොට ඔහුගේ ප්‍රකාශයක් එතන මෙහා පැත්තේ මේ විදිහට දානවා. ක්‍රිකට් ලෝකෙට ලොක්කා අතුරු කමිටුවක් එපා කියයි. ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ පරිපාලනට අතුරු කමිටුවක් පත් කිරීමට අන්තර්ජාතික ක්‍රිකට් සභාවේ සභාපතිවරයා අකමැත්ත පළ කර ඇති බව වාර්තා වෙනවා. ඒ ක්‍රිකට් ගැන මේ විරාමය. කාටුන් පෙළට අවධානය යොමු කරන්නේ කිරිපිටි වලින් පටන් ගමු. මේ අද ලංකාදීපයේ 30 හේවා 20ගේ හිනාවැස්ස. කිරිපිටි පැකට් එක උඩ යනවා, පියාපත් ඇවිල්ලා පොඩි එකාට මෙහෙම කියවෙනවා. මගේ අම්මා කිරට ගියේ, පැකට්ටුවත් ගණන් ගියේ, වැඩි කල උන් කොහෙද ගියේ, පුන්නක්කුයි බොන්න ගියේ. වැඩි කල උන් කොහෙද ගියේ, පුන්නක්කුයි බොන්න ගියේ. කොහොමද ඒක? එතකොට බලන්න අනුරාධගේ ඕකයි තත්ත්ව කවියාද. දෙපස තිරි නව සන්ධානයේ ලිපිය, අලියා සිටින්නේ හොඳටම කිපි කිපිය, ජනයා බලයි එම චිත්තරපටි කොපිය, කිරිපිටි මිලට එතකොට දී ඇත ටොපිය. කිරිපිටි පැකට් එකට ටොපිය දීලා චිත්තරපටි කොපිය පෙන්න පෙන්න. ඊළඟට අපි යන්නේ දිවයිනට. මේ උදේ විමලසිරිගේ පුරසාරං රටේම බෙහෙත් හිඟයක් ලු සර්. එතකොට දේශපාලකයා කියන්නේ මවුන්ට් එලිසබෙත් එකේ බෙහෙත් හිඟ නෑ බං. මේ හිඟය. මේ ජනරාණි කාටූන් එක අද පත්තරෙන්. ඔන්න රාණි පත්තරේ බල්ලා යාළුවෙට කියනවා ඇමරිකානු තානාපති කාර්යාලයෙන් ලංකාවේ ඉන්න එයාලගේ පුරවැසියන්ට පරිස්සම් වෙන්න කියලාලු. පුරවැසිය අහනවා එයාලා අපිට පරිස්සම් වෙන්න කියන්නේ නැද්ද? රාණිගේ උත්තරේ අපිට කියන්නේ බෝම්බ ගැව්වට පස්සේනේ. මේ එහෙමනේ. මේ බලන්න, ඔබ දන්නවා අර මරණ දඬුවමට එරෙහිව මජ්ජාවාරකරුවන්ට මරණ දඬුවම ක්‍රියාත්මක කිරීම පිළිබඳව කතාව ආවා. ඒකට එරෙහිව පාර්ලිමේන්තුවට පෞද්ගලික යෝජනාවකුත් ඉදිරිපත් වුණා. ඒකෙන් පස්සේ ඒතුමා කරන වැඩක් කාටූන් එකේ දාලා තියෙනවා, තලංගම ජයසිංහගේ පලාමල්. ඒ යෝජනාව දැනගන්න ලැබිලා ඒතුමා කාටද කෝල් කරලා කියනවා, දැන් සල්ලි ගැන බය වෙන්න එපා සර්. ඡන්දෙට බිලියන ගණන් වියදම් කරන්න අපේ කුඩු මුදලාල්ලා ඉන්නවා. බණ්ඩාරියා බුදු වෙන්න ඕනේ සර් කියලායි කියන්නේ. යෝජනාව ගෙනාපු එක්කෙනාට වෙන්න ඇති අන්තිමට අමතලා තියෙන්නේ. මේ ලංකාදීපයේ දාසගේ කාටුන් එක සජිත් සහ රනිල් බලන්නකෝ, හිනාවෙලා ඉන්න ලස්සන. ඒත් පිටිපස්සෙන් බලන්න, දිය රෙද්දෙන් බෙල්ල කපන්න හදන්නේ. දෙන්නගේම අතේ දියරෙදි උනට මොන හිනා වෙලා ඉන්නේ. මේ අද පත්තරේ අවන්ත ආටිගල ගේ කාටුන් එක ජනාධිපති අපේක්ෂක කියන කොරහේ UNP අලියා ඇදගෙන නානවා නේද? මේ සංකේතවත් කරලා තියෙන්නේ ජනපති අපේක්ෂක කියන කොරහේ UNP කතාවයි මේ. මම ඔබට කිව්වේ අර කොමියුනිස්ට් පක්ෂේ කතාවක්, ඒක දෙකට බෙදිලා කියලා කතාවක් ආවනේ. මෙන්න කාටූන් එකක් මව්බි, මේ MD වීරරත්නගේ කාටූන් එක. නෝන ඇවිල්ලා මහත්තයාට කියනවා
ගෝඨ අයන එකට කොමියුනිස් පක්ෂයේ දෙකට බෙදිලාලු. මාත්‍යාන බෙදෙන්නත් කට්ටේ ඉන්නවද? කොමියුනිස් පක්ෂයේ දෙකට බෙදෙන්න කට්ටේ ඉන්නවද? මේ තලන්ගේ ඒතුමා කාටෝන් එක. ඒතුමා සහ බැසිල් වගේ කෙනෙක් ඇඳලා තියෙන්නේ. එක පාටම අර ගරායක නැට මොගලන්ට මතකනේ, එයා පිටිපස්සෙන් ඇවිල්ලා එක පාට බය වෙලා අහනවා ඒතුමා කවුද මේ කියලා. ගරායක ගරාගෙන කන යකා කියලායි උත්තරේ හම්බෙන්නේ. මේක තමයි අපේ සංස්කෘතිය කියලා කියද්දී ඒතුමා අහනවා 10%ද 20%ද 30%ද කියලා. ඒ අතරේ ලංකාදීපේ දාසහ පලානගේ ස්වාරිස් මෙන්න නල්ල තන්නිය කියන බෝඩ් එක ළඟට ආපු ඩිලාන් කොට්ට පැදුරු අරගෙන ඒ පැත්තට යන්න නැතුව හැරලා යද්දී ස්වාරිස් කියනවා සර් ශ්‍රීපාද මේ පැත්තේ කියලා. හැබැයි ඩිලාන් යන්නේ පොහට්ටුව පැත්තේ. මේ දිවයිනේ ජාරත් වික්‍රමසිංහගේ ෆේස්බුක් කාටෝන් එක. ජනාධිපතිතුමා කියනවා සමහර ඇමතිවරු මැති සභේට දවල් වෙලා එන්නේ දවල් වෙනකන් නිදාගන්න හින්දා කියලා. ඊට පස්සේ පුරවැසියා කියනවා ඉතින් එයාලා ආවත් කරන්නේ නිදාගන්න එකනේ බං. දැන් පාඩමක් කියලා දෙන්න වෙනවා. මෙන්න පාඩම කියලා දෙන හැටි මෞබ්මේ එම්.ඩී. වීරරත්නගේ කාටෝන් එකක් මේ. මම ඇමති මණ්ඩලයට උදේට නැගිටින හැටි උගන්වනවා. ජනපති කියන්නේ උදේ නැගිටීමයි මේ පාඩම කියා දෙන්නේ. ඒ අතරේ සමහරු බුදි. ඒ බුදියන් ඉන්න අයට ඇහැරෙන්න වීම පිළිබඳව අවසාන කවියෙන් මේ විදුර අභිනායකගේ දවසේ පද හතර. ඉරපා යන්න පෙර මම නම් ඇහැරෙනවා. 7:30ට කැබිනට් හමුවට යනවා. ජනපති කියයි ඇමතිලා නම් බුදියනවා. ඔය ඔක්කොටම ඇහැරෙන දවසක් එනවා. ඔය නිදාගෙන ඉන්න ඔක්කොටම ඇහැරෙන දවසක් එනවා. එහෙමයි කවියෙන් කියන්නේ. සමුගන්න මොහොතේ මතක් කිරීම අද රාත්‍රී 7:39:55 අතර හිරු ටෙලි පෙරහැර බලන්න අද වාසනාවන්ත දස ලක්ෂපතියා ඔබ විය හැකියි.